අයිබෝන් කැච් බේසික්ස් YouTube channel එකත් එක්ක ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නොලොජිකලි ප්‍රෝ ලෙවල් එකෙන් වැඩ සෙට් එකක් කරගන්න කවුරුවත්ම දන්නේ නැති වෙබ්සයිට් සෙට් එකක් මේ ගෙනල්ලා තියෙන්නේ. ඔයාලා ගොඩක් දුරට දන්නේ නැතුව ඇති මේ වෙබ්සයිට්ස්. පළවෙනිම එක තමයි whiteboard.com. ඉතින් whiteboard කියන එකේ WH අකුර නැතුව whiteboard.com මෙන්න මේ විදියට ඩිස්ප්ලේ වෙන්නේ අපි Google search කරොත්. ඉතින් Google search කරලා මෙන්න මේ විදියට අපි whiteboard.com එකට ගියොත් අපි cookies accept කරලා මෙන්න මෙතන පෙන්නනවා web whiteboard එකක් කියලා. එතකොට අපිට presentations වලට එහෙම use කරන්න පුළුවන් මේක 24 hours වලින් expire වෙනවා කියලා තියෙනවා. ඉතින් මම ගන්නම් මෙතන අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ගත්තට පස්සේ අපිට පෙන්නනවා අපේ whiteboard එක අපිට මේකේ අතින් ලියනවා වගේ ලියලා පෙන්නන්න පුළුවන් pen tool එක use කරලා ඒ වගේම text box එකක් විදියට අරගෙන text එකක් add කරලා පෙන්නන්න පුළුවන් ඒ වගේම අපිට arrows use කරන්න පුළුවන් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා online presentation එකකදී සෑහෙන්න වැදගත් වෙයි කියලා හිතන දේවල් සෑහෙන්න මේකේ add කරලා තියෙනවා. ඉතින් templates එහෙමත් මෙතන තියෙනවා අපිට flow charts වල template තියෙනවා ඒ වගේම timeline අපිට add කරන්න පුළුවන් graphs ඒ වගේ templates වගේකුත් අපිට add කරලා තියෙනවා. ඉතින් ඒක සෑහෙන්න වැදගත් වෙනවා වගේම ඊළඟට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ blush කියන වෙබ්සයිට් එක. මෙතන අපි blush කියන එකට ගියොත් මෙන්න මේ විදිහට Google search කරලා මුලින්ම එනවා අපිට තියෙන illustrations හදාගන්න. ඉතින් අපිට අවශ්‍ය characters use කරලා illustrations හදාගන්න පුළුවන්. මෙන්න මෙතන collections කියන එකට අපි ගියොත් තමයි අපිට collections වෙන වෙනම බලා ගන්න පුළුවන්. මේකේ pro level illustrations උත් අපිට ගන්න පුළුවන් සල්ලි දීලා pay කරලා නැති වුණොත් අපිට මෙන්න මේ විදිහට අවශ්‍ය විදිහට customize කරලා illustrations අරගෙන edit කරන්න පුළුවන් download කරන්න පුළුවන් ඒ වගේ ගොඩක් ලේසියෙන් අපිට illustrations එකතු කරගන්න පුළුවන් use කරන්න ගන්න පුළුවන් facility එකක් තියෙනවා මේකේ edit කරගන්න පුළුවන් ඔයාලා පොඩ්ඩක් මේක use කරලා බලන්න බලද්දී ඔයාලට තේරෙයි මේකේ background වෙනස් කරන එක ඒ වගේ ගොඩක් දේවල් එකතු කරලා තියෙනවා මේක blush.design කියන වෙබ් ටූල් එක. ඉතින් ඊට පස්සේ අපි බලමු carrd කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වෙබ්සයිට් එකෙන් අපිට පුළුවන් වෙබ්සයිට් හදාගන්න අපිට. ඉතින් අපිට අර අපේ පෝර්ට්ෆෝලියෝ එකක් අපේ බේසික් වෙබ්සයිට් එකක් හදාගන්න ඕන නම් මෙන්න මෙතන choose කියලා දුන්නාම ඊට පස්සේ choose starting a point කියලා දුන්නාම මෙතන අපිට මේ වගේ pro mode එකෙන් ගන්න පුළුවන් ඒවත් තියෙනවා සල්ලි ගෙවලා ගන්නත් පුළුවන් වෙබ්සයිට් සහ මෙන්න මේ වගේ free websites උත් තියෙනවා. ඉතින් මේ වගේ free website එකක් අපි අරන් බලමු. මෙන්න මේ වගේ guidance එකකුත් අපිට දීලා තියෙනවා පටන් ගත්තෙම මේ website එකට යද්දි. ඉතින් මේ වගේ website එකක් අපිට හම්බෙන්නේ. එතකොට අපිට පුළුවන් අපේ ඕන විදිහට edit කරගන්න අපිට අවශ්‍ය විදිහට අපේ වෙබ්සයිට් එක හදාගන්න මේ විදිහට මම ඉතින් හදාගන්නවා වෙබ්සයිට් එක මෙන්න මේ විදිහට ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා මේ විදිහට මට වෙබ්සයිට් එක හදාගන්න පුළුවන්. ඉතින් මේක ස්පෙෂල් කේස් එකක් තමයි. එතනින් අපි සේව් කරන්න ගියාම අපිට පෙන්නනවා මේක අපේ ඩොමේන් එකක් අපිට කස්ටමයිස් කරලා ගන්නත් පුළුවන්. මේක පබ්ලිෂ් කරද්දී අපිට අවශ්‍ය නම් මෙයාලගේම ඩොමේන් එකක් ඒ කියන්නේ carrd කියන ඩොමේන් එක use කරලා අපිට URL එකක් හදාගෙන මේක අපිට host කරන්න පුළුවන් අපිට මේක public URL එකක් විදිහට publish කරන්න පුළුවන්. ඉතින් ඔයාලා බලන් හිටියනම් වෙබ්සයිට් එකක් හදන්න. ඉතින් chance එක මෙන්න මේකෙන් හදලා ඔයාලා try එකක් දීලා බලන්න. ගොඩක් useful වෙන දෙයක් වෙයි. ඉතින් ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Google Chrome extension එකක් ගැන. what runs කියන extension එක. ඉතින් මේක අපි search කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට display වෙනවා. මේක අපි Google Chrome එකට add කරගන්නවා extension එකක් විදිහට. අපි extension එකක් විදිහට add කරගෙන බලමු මෙහෙම. ඉතින් මෙන්න මේ විදිහට extension එක එකතු වෙලා තියෙන නිසා මම දරාස් කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්නම්. අපි හොඳටම දන්න වෙබ්සයිට් එකක් නිසා ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක යූස් කරාම අපිට මෙන්න මේ විදිහට පෙන්නනවා මේ වෙබ්සයිට් එකේ රන් වෙන්නේ මොනවද කියලා. එතකොට ඔයාලා වෙබ් ඩෙවලොපර් කෙනෙක් නම් ඔයාලා ඉගෙන ගන්න කෙනෙක් නම් බලන්න පුළුවන් මොනවද ටෙක්නොලොජිස් රන් වෙන්නේ ඇනලිටික්ස් වලට මොනවද යූස් වෙන්නේ අන් ඒ වගේ දේවල් ගොඩක්. ඉතින් මේ වෙබ්සයිට්ස් අතර යූස් කරත් ඔයාලට පුළුවන් සෑහෙන දෙයක් ඉගෙන ගන්න සහ ඔයාලගේ වැඩ ලෙහෙසි පහසු කරගන්න. ඉතින් එකතු වෙලා ඉන්න තවත් මේ වගේ YouTube channel එකේ වීඩියෝස් මම එකතු කරනවා. subscribe කරන්න. TikTok, Instagram, Facebook වලින් එකතු වෙලා ඉන්න. ආයෙත් හම්බෙමු අලුත් වීඩියෝ එකක් එක්ක.